මිනිස්සුන්ගේ හැඟීම් ප්‍රකාශ කරන්න උපයෝගී කරගන්නවා පිටස්තර පුද්ගලයෝ. නැද්ද? දැන් කේන්තිය ආපුහාම කේන්තිය ඇති වෙන්නේ කොහෙද? දැන් කේන්තිය දැන් මට තරහ යන්නේ මේ මගේ ක්‍රියාවලිය තුලනේ. තේරුම් ගන්න පුළුවන් නම් මිනිස්සුන්ට ඒ ඇති වෙන කේන්තිය මම තුලින්ම නැති කරන්න ඕන කියලා. අපේ හිතේ ඇති වෙන කේන්තියට මොකටද පිටස්තරයෝ ගාව ගන්නේ? ඒකට මං කියනවා මම්ම ඒක මගේ ඇති වෙච්ච කේන්තියක් නේ ඒක. ඒකට පිටස්තරයෝ සම්බන්ධ කරගන්න නරකයි. ලංකාවේ බොහෝ පවුල් පසුබිම් වල විවාහය හරි අතෘප්තිමත්. හේතුව කාරණා දෙකක් තියෙනවා. එකක් බිරිඳට ස්වාමියා සැකයි. අනිත් එක ස්වාමියාට බිරිඳ සැකයි. එහෙම නැත්තම් ඔය බේබදුකමක්. හැබැයි කමක්. මොකක් හරි මොක්කට හරි අර නැත්නම් අනියම් දෙයක්. ඔව්, අර තාවකාලික සැපයක් වෙනුවෙන් මිනිස්සු සදාකාලික දුකකට අතවනන්න හදනවනේ සමහරක් වෙලාවට. අනියම කියලා කියන්නේ ඒකට. ගිනියමක්ම තමයි ඒක.